සුබ සන්ධ්‍යාවක්. සමාජ අභිවෘද්ධිය උදෙසා පවත්වනු ලබන මහ පොළ M4D ලොතරැයියේ 2869 වන දිනුම් භාරය සමගින් තමයි ඔබ මේ එකතු වී සිටින්නේ. එසේනම් මෙම දිනුම් භාරයේ ජයග්‍රාහී ජය අංක කුමක්ද කියා බලමු. මෙම දිනුම් භාරයේ ජයග්‍රාහී ජය අංක ලෙස තේරී පත් වී තිබෙන්නේ අංක 9, අංක 2, අංක 0 සහ අංක 7. එයත් සමගින් වෙනස් වූ M4D දිනුම් රටාව අනුව මුල සිට අග සිට අංක 1ක් ගැලපීමෙන් ඔබට හතරවන ත්‍යාගයද, මුල සිට අග සිට අංක 2ක් ගැලපීමෙන් ඔබට තුන්වන ත්‍යාගයද, මුල සිට අග සිට අංක 3ක් ගැලපීමෙන් ඔබට දෙවන ත්‍යාගයද අංක 4ම පිළිවෙලින් ගලපා ප්‍රථම ත්‍යාගය දිනාගත හැක. එමෙන්ම ඔබ ලබා ගන්නා M4D ticket පතේ වටිනාකම අනුව ඔබගේ ත්‍යාග මුදලද වැඩි වීමක් සිදු වේ. එම දිනුම් භාරය මෙතන නිමාවට පත් වෙනවා. නැවතත් අද දින අවසන් M4D දිනුම් භාරය සමගින් හමු වෙමු. එතෙක් ඔබට සුබ දවසක්.